Good morning ළමයි. මේ තියෙන්නේ කටුකුරු මල් වලට වතුර දාලා උණු වතුර දාලා හදාගත්ත කටුකුරු බීම එකක්. මේක ඇවිල්ලා මම දැන් මේ මල් ටික අයින් කරා. මල් ටික හොඳට තැඹුණාට පස්සේ දැන් මේ අයින් කරපු මල් ටික මේ තියෙන මල් මේක මං අයින් කරා. තව ටිකක් තියෙනවා. දැන් සති දෙක තුනක් ඉඳලා මම මේ කටුකුරු මල් එක බොන්න පටන් ගත්තේ. මේක බීලා ඇත්තටම ගොඩක් මට ඇඟට හොඳයි. මේ ඇඟපත වේදනාව එහෙම ගොඩක් තිබුණා. කිසි දෙයක් කරගන්න බැරුව වගේ. මේ ඒ වුණාට දැන් ඒක ගොඩක් අඩු වෙලා ගිහිල්ලා මේ කිරි කෝප්පේ වෙනුවට, කිරි කෝප්පේට කියන්නේ සාමාන්‍ය දැන් වහ කෝප්පයක් කියලානේ. ඒ වෙනුවට මම මේක බොනවා. මේ කෝපි කිරි තේ මොකුත් බොන්නේ නැතුව උදේට මම මේක හදාගෙන බොනවා. මේ ගොඩක් ඇත්තටම හොඳයි මට නම්. දැන් මේක හොඳටම නිල් පාටයි පේනව නේද ළමයි? නිල්ම නිල් පාටයි. පේනවද දන්නේ නෑ. ඒ තද නිල් පාට වෙනවා. මල් පහක් විතර දැම්මහම ගොඩක් හොඳටම ඇති. මේ මල් දෙක තුනක් දැම්මත් ඇති. මම මේ ගොඩක් මල් පහක් විතර දාලා තියෙන්නේ. මේක දැන් මං නිකම බොනවා. බොන්න බැරි නම් හකුරු හරි සීනි හරි අරගෙන බොන්නත් පුළුවන්. මම නම් නිකම්ම තමයි මේක බොන්නේ. මේක බීලා උදේට මම වැඩ කරනවා. කිසිම අවුලක් නෑ. ඇත්තටම ලොකු ප්‍රතිශක්තිකරණයක් මට දැනෙනවා මගේ ඇඟට මේ ගොඩක් හොඳයි කියලා. ඔයගොල්ලොත් හදලා බීලා බලන්න. බයි.